නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඊසකං අනිවත්තන්තං සතතං ගමනුස්සකං ජීවිතං උදයා අත්තං සූරියෝ වියධාවති. පින්වත්නි, ජීවිතය කියන්නේ හරි පුදුම එකක්. උපදින දා පටන්ම එක මොහොතක්වත් නොනැවතී මරණය කරාමයි යන්නේ. උදා වූ මොහොතේ පටන් එක ඇසිල්ලකදු නොනැවතී බැස යන සූර්යයා වගේ. ඒක ලෝකයේ ස්වභාවය. එය ධර්මතාවය. ඒක වළක්වන්න අපි කාටවත් පුළුවන්කමක් ලැබෙන්නේ නෑ. ඒ නිසා පින්වත්නි, බුද්ධිමත් වන්න, යොහුසුලු වන්න, සසරින් මිදෙන්න පින් කුසල් කරන්න. තෙරුවන් සරණයි.